චන්දි විතාරණ. චන්දි අපේ විරූප නාට්‍ය කණ්ඩායමේ ඉන්න තවත් දක්ෂ ශිල්පිනියක්. ඇය රංගනය නර්තනයට වගේම නර්තන නිර්මාණයටද දස්කම් දක්වනවා. මෙවර විරූප නාට්‍යයේ ප්‍රධාන වේදිකා කළමනාකරු ලෙස කටයුතු කරන්නේ ඇයයි. මේ කටයුත්තට ඇය උරු දුන්නේ හරිම උනන්දුවෙන්. චන්දි, ඔබගේ කාලය ශ්‍රමය කැප කරමින් ඔබගේ දක්ෂතා අප සහ ශ්‍රී ලාංකීය ප්‍රජාව සමග බෙදා ගන්නට එකතු වීම වෙනුවෙන් මේ නාට්‍යයේ අධ්‍යක්ෂක හැටියට මාගේ හද පිරි ස්තුතිය. මම රුක්මාලි. මම තමයි රණුකයගේ විරූප වේදිකා නාට්‍යයේ ස්ටේජ් මැනේජර්. ඇත්තටම ඒක චරිත වලින් වෙනස් වෙච්ච දෙයක්. ඉතින් මම නවසීලන්තයට ඇවිල්ලා මේ මගේ පළවෙනි නාට්‍ය මම ලංකාවේදී ඩ්‍රාමා ඇන්ඩ් තියටර් හදාරලා ඒ පිළිබඳ කටයුතු කරලා ආවේ. ඉතින් මට මෙහෙ ඇවිල්ලා තිබුණ එක දෙයක් තමයි කලාවට පොඩ්ඩක් සම්බන්ධ වෙන්න පොඩි ආසාවක් තිබුණා. ඒ වෙලාවේ මට රණුක අයියා ගැන ආරංචි වුණා. ඇත්තටම කියන්න ඕනේ හරිම නිහතමානී අධ්‍යක්ෂකවරයෙක්. ඉතින් වැඩ කරන්න ආසයි. මං හිතන්නේ ක්‍රූ එකම හරිම සතුටින් වැඩ කරන්නේ. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ රණුක අයියාගේ වයිෆ් ගැනත්. මොකද හරිම ඒ ගැන කියන්න වචන නැහැ. අක්කගෙන් ලැබෙන සහයෝගය අපිට අයියා අක්කා දෙන්නගෙම පුදුම සහයෝගයක් තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ නාට්‍ය තවත් ලස්සන වෙලා මං හිතන්නේ. අපි ෆැමිලි මං හිතන්නේ ඒක තමයි හරිම වචනේ. අපි ගත්තම එක පවුලක් වගේ තමයි මේ නාට්‍යයේ ඉන්නේ. ඉතින් මං හිතනවා ඒ පවුලේ දෙයක් වගේ යන මේ නාට්‍ය 15 16 කියන දවස් දෙක 6:30ට ග්ලෙන් ඊඩන් ප්ලේ හවුස් තියටර් එකේදී වේදිකාගත වෙනවා. මං හිතනවා ඔයාලා හැමෝම මේ ලස්සන නාට්‍ය බලන්න කියලා. එහෙනම් ඔන්න අපි බලාගෙන ඉන්නවා ඔයාලා එනකන්.